ප්‍රියාදර ප්‍රේමවන්ත සහෝදර සහෝදරී. අද ශුදෝ සභා මාතාව පාතිමාහි අප ස්වාමිදූගේ මංගල්ලය මහත් අරසරින් සමරණ දවස. 1917 වසරේදී ලැබිච්ච මේ දේවමාතාවන් වහන්සේගේ පණිවිඩය අපි හඳුන්වනවා පාතිමා පණිවිඩය කියලා. පාතිමාහි දේවමාතාවන් වහන්සේගේ දර්ශනය කියලා හඳුන්වනවා. නමුත් මේ ලැබිච්ච පණිවිඩය ඒ කාලෙට 1917ට විතරක් නෙවෙයි. අද අපි ජීවත් වෙන මේ කාලයට කලකෝලහල තියෙන යුද ගැටුම් ලෝකේ හැමතැනම තියෙන ආර්ථිකව දේශපාලනිකව අස්ථාවර වෙච්ච රටවල් වල ජීවත් වෙන අපි ඒ කාලෙදිත් තිබුණා. 1917 මේ දර්ශනය වෙනකොට ඒ විදිහම තත්වයක් තිබුණා. අදත් ලෝකෙ වෙනසක් නැහැ. අද අපි ජීවත් වෙන්නේ ඒ වගේම ලෝකෙක. ඒ කියන්නේ ඒ පණිවිඩය එදාට වගේම අදටත් වළංගු පණිවිඩයක්. 1917 දී ලෝකෙ ගත්තහම ලෝකෙ තිබුණේ අන්ධකාරයක්. අපි දකිනවා පළමුවෙනි ලෝක යුද්ධය ලෝකයේ පුරා පැතිර යමින් එක ජාතියක් තවත් ජාතියක් විනාශ කරමින් සිටියා. දහස් ගාණක් තරුණයෝ අගල්වල මෙරි යමින් හිටියා. පවුල් බිඳිලා ගියා. මොකද තාත්තලාට තරුණයන්ට යුද්ධයට යන්න වෙච්ච නිසා බිරින්දෑවරු දරුවෝ ගෙවල් වල තනි වෙන්න පටන් ගත්තා. කුසගින්න, බිය, ප්‍රචණ්ඩත්වය, වෛරය ලෝකෙ හැමතැනම පිරෙන්න ගත්තා. වඩාත් භයානකම දේ තමයි මිනිස්සු දෙවියන් වහන්සේගෙන් ඈත් වෙන්න ගත්තා. මේ යුද්ධ නිසා වෙච්ච භයානකම දේ තමයි මිනිස්සු දෙවියන් වහන්සේගෙන් ඈත් වෙන්න පටන් ගත්ත එක. යුරෝපයේ අපි දකිනවා වඩාත් ලෞකිකකරණය වෙනවා. ආගමින් ඈත් වෙලා මිනිස්සු ලෞකිකකරණය වෙන්න පටන් ගත්තා. ඒ වගේම තවත් අනතුරක් කොහොම ළඟ එන බව ඉවෙන් වගේ කුටක් මිනිසුන්ට දැනෙන්න පටන් ගත්තා. ඒ තමයි රුසියානු විප්ලවයෙන් පස්සේ මිනිස්සු අදේවවාදී කොමියුනිස්ට් වාදය පැතිරිච්ච නිසා මිනිස්සු මේ කොමියුනිස්ට් වාදී අදහස් වැළඳගත්තු නිසා ලෝකය අදේවවාදී අදහස් වලින් පිරෙන්නට ගත්තා. ඒ වගේම මේ කොමියුනිස්ට් වාදීන් ලෝකයේ තිබිච්ච ආගම හැඳින්වුවේ දුප්පත් මිනිසුන්ගේ අබින් විදියට. ඒකෙන් අදහස් කරේ ඔවුන් දුප්පත් මිනිසුන්ව මේ ආගම කියන දෙයින් මත් වෙලා ඉන්න නිසා ඔවුන්ට ලෝකයට හරියට දකින්නට බෑ. ලෝකය හරියට දකින්නට නම් ඔබ ආගමෙන් ඈත් වෙන්නට ඕන කියන එක, ඇදහිල්ලෙන් ඈත් වෙන්නට ඕන කියන අදහස ලෝකයේ පුරා පැතිර යමින් තිබුණා. පැතිරවමින් තිබුණා. ප්‍රංශයේ පාතිමා කියන කුඩා ගම්මානයකට ස්වර්ගයේ විවෘත වෙන්නේ මේ වේදනාකාරී මොහොතේ. දෙවියන් වහන්සේ රජගුරුවරුන්, රජවරුන් හෝ බලවත් නායකයින් තෝරගත්තේ නැහැ. උන්වහන්සේ කුඩා එඬේර දරුවන් තිදෙනෙකු තෝරා ගන්නවා. උන්වහන්සේගේ පණිවිඩය ලෝකයට ගෙනියන්න. ඔවුන් නම් වලින් හඳුන්වනවා නම් ලුසියා ඩෝ සැන්ටෝස්, ෆ්‍රැන්සිස්කෝ මාමාටෝ සහ ජසින්ටා මාමාටෝ. 1917 මේ 13 වෙනි දින ඔවුන් බැටළුවන් බලා ගනිමින් සිටියේදී ඔවුන් සූර්යයාට වඩා දීප්තිමත් ලස්සන කාන්තාවක් ඕක් පඳුරක් මත දුටිනවා. ඇය මෙසේ පවසනවා. බිය නොවන්න. බය පැතිර යමින් තිබිච්ච ලෝකයකට කොච්චර ලස්සන පණිවිඩයක්ද. ඒ වෙලේ අවශ්‍යම පණිවිඩය තමයි දේවමෑණියෝ දෙන්නේ. බය වෙන්න එපා කියලා. ස්වර්ගයේ මුල්ම වචනය සාමයේ වචනය. ස්වර්ගයෙන් අපිට එන වචනය සාමයේ වචනයක්. බිය නොවෙන්න. අපිටත් මේ වචනේ අදටත් අපේ හිතවලටත් වළංගුයි. අපිට දේවමෑණියෝ දෙවියන් වහන්සේගේ පණිවිඩය කියනවා බිය වෙන්නට එපා කියලා. මගේ ආදරණීය සහෝදර සහෝදරියනි, අද ලෝකයේ දිහා බලනකොට ඒක 1917ට වඩා වෙනස්ද? අපි ජීවත් වෙන්නේ තුවාල වලින් පිරිච්ච ලෝකයක නෙවෙයිද? ජාතීන් අතර යුද්ධ, පවුල් වල අම්මා තාත්තට විරුද්ධව තාත්තා අම්මට විරුද්ධව නඩු කියා ගන්න ලෝකයක. තරුණයින් ව්‍යාකූල වෙලා තරුණයින් මොනවද කරන්න කියලා වෙලත් දන්නේ නැහැ. අපි දකිනවා සමාජ මාධ්‍යයේ අද වෛරය ප්‍රචාරය වෙන්නේ. අපි දකිනවා එක්කෙනෙක් දාන
කමෙන්ටේකට තව කෙනෙක් ඒකට වඩා තද කමෙන්ට් එකක් දානම් මිනිස්සුන්ගේ වෛරය මේ සමාජ මහත්තේ හැම තැනම අපි දකිනවා. අනාගතය ගැන අපේ දරුවන්ට මොනවා වේද කියලා අපි තුළ බියක් තියෙනවා. ඒ වගේම අපි දකිනවා දෙවියන් වහන්සේගෙන් මිනිස්සු ඈතට යනවා කියලවරලා. ගොඩක් කට්ටියට තාක්ෂණය තියෙනවා. ඒගොල්ලු ටෙක්නෝජයක ඒගොල්ලු ගාව තියෙනවා. නමුත් ඒගොල්ලු ගාව සාමය නැහැනේද. බහෝ දෙනෙකුට සැනසීම තියෙනවා. නමුත් ඔවුන්ගේ හදවත හිස් වෙලා. පාතිමාහි පණිවිඩය තාමත් ජීවමානයි. මොකද මිනිස්සු හදවතට අපේ හදවත්වලට පරිවර්තනයක් පසුතැවීමක් අවශ්‍යයි. මේ සැනසීම ලබාගන්නරන අපේ මේ හිස් හදවත් පිරෙන්න්නරනම් ඒ පරිවර්තනය අපි තුළ සිද්ධ වෙන්නට අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. අපගේ ස්වාමි දුවන කන්‍ය මරියතුමිය වැදගත් පණිවිඩ තුනක් සමග තමයි ලෝකයට එන්නේ. පළවෙනි පණිවිඩය යාඥාවට ආරාධනා කරනවා. විශේෂයෙන්ම ජපමාලය ඔප්පු කරන්නට කියලා දෙවියන්වරු අපෙන් ඉල්ලලා සිටිනවා. එතුමිය නැවත නැවතත් පවසනවා සාමය සඳහා සෑම දිනකම ජපමාලය උච්චාරණය කරන්නට කියලා. මේක අපි හොඳින් සැලකිල්ලට ගමු. අපි විශේෂයෙන්ම අපි යාඥා කරන සංඝයක් විදිහට දේවමාතාවන් වහන්සේට කිට්ටු සංඝයක් විදිහට අපි අපේ ජපමාලයට කී දෙනෙක් දෙන්න? කී දෙනෙක් අපි නෑවිත් ඉන්නවද? සමහරක් වෙලාවට අපිට අවස්ථාව තිබිලත් අපි ඒකට එකතු වෙන්නේ නැතුව ඉන්නවද? ඒක නිසා අපේ සංඝයේ ජපමාලය ඔප්පු කරන හැම වතාවකම අපි අපේ එක ජපමාල පන්තියකට අපිට එකතු වෙන්නට පුළුවන්. අපේ ජපමාල පන්තියට එකතු වෙන්නට උත්සාහ කරමු. සමහරක් වෙලාවට අපි ඉන්න තැනදී අපිට ශබ්ද නගල වෙරෙලා යාඥා කරන්න බැරුව යන්න පුළුවන්. අපි ඒ වෙලාවේදී ශබ්ද නගල යාඥා කරන්න බැරි වුණත් අපි හිතින් මේක අහගෙන අපි මේකට එකතු වෙන්න අද දවසේදී අපි හිතට අරගමු. දේවමෑණියන්ට පුංචි තෑග්ගක් විදිහට, දෙමෙන්නට දෙන්න යන තෑග්ගක් විදිහට අපි හැමෝම හිතට ගමු මේකට එකතු වෙනවා කියලා. ඒ වගේම ස්වර්ගය මුලින්ම ආයුධ ඉල්ලන්නේ නැහැ. අපේ රටවල් අපි දකිනවා මිනිස් යුද්ධ පටන් ගන්නකොට ආයුධ ඉල්ලන්නේ. ඒ වගේම දේවමෑණියෝ දේශපාලන බලය ඉල්ලලා සිටිනවා. මරියතුමිය ඉල්ලන්නේ එකම එක දෙයයි, යාඥා කරන්න. ඇයි මේ දේවමෑණියෝ යාඥාව ඉල්ලන්නේ? සාමය ආරම්භ වෙන්නේ මිනිස් හදවතකින්. දෙවියන් වහන්සේ නැති හදවතකට සාමය ගොඩ නගා ගන්නට බෑ. අපි යාඥා කරන්න ඒ යාඥාවල් අපි තුළ ජීවත් වෙන්න පටන් ගන්නවා. අපි තුළ සාමයේ මිනිස්සු ගොඩ නැගෙන්නට පටන් ගන්නවා. එතකොට අපිට මේ ලෝකේ නැති වෙලා තියෙන සාමය යාඥාව තුළින් හොයා ගන්නට පුළුවන් වෙනවා. අද බොහෝ කතෝලිකයෝ අපි කතෝලික විදියට යාඥාව එච්චර ගණන් ගන්නේ නෑ. මොකද අපි ගොඩක් බිසි. අපි කාර්ය බහුලයි කියලා තමයි අපි කියන්නේ. යාඥා කරන්න වෙලාවක් නැහැ. පැය 24ක් මදි මට මගේ වැඩ කරගන්න. නමුත් අපි පැය ගණන් අපේ ජංගම දුරකථනවල Facebook එකේ, WhatsApp එකේ, YouTube එකේ අපි කාලය ගත කරනවා. අපිට මිස් වෙච්ච ටෙලිග්‍රෑම් එක අනිවාර්යෙන් අපි දැන් YouTube එකෙන් බලනවා. අපිට මිස් වෙච්ච WhatsApp පණිවිඩ ටික අපි අපව කෝල් බැක් කරනවා. අපිට මෙසේජ් රිප්ලයි කරන්න බැරි වෙච්ච මෙසේජස් වලට අපි රිප්ලයි කරනවා. එතකොට අපිට ඒකට වෙලාව තිබිලා තියෙනව නේද? අපි දෙවියන් වහන්සේ සමග ඉතාමත් පුංචි කාලයක්. දෙවියන් වහන්සේට පැය 24න් දීලා තියෙන කොච්චර කාලයක්ද කියලා කල්පනා කරලා බලමු. යාඥාව ක්‍රිස්තියානි ජීවිතයේ යාඥාව කියන්නේ නිකන් ඔහේ තියෙන ඩෙකරේෂන් එකක් නෙමෙයි. අපි පල්ලියේ ගිහිල්ලා ඉවරලා දන ගහගෙන ඔරසන් කියන එක නෙවෙයි යාඥාව කියලා කියන්නේ. මේක අපිට මතක් කරලා දෙනවා පාතිමාවේ දේවමෑණියෝ. ඒක අපේ අධ්‍යාත්මික හුස්ම ගැනීම වෙන්න ඕනේ. මොකද අපි හුස්ම නොගෙන ගන්න එක අපි දන්නේවත් නැතුව අපිට හුස්ම ගන්න. අපි හිතලා කරන්නේ නැති වුණත් අපිට ඒක නිකම් ඉබේම වෙනවා. යාඥාවත් මෙන්න මේ වගේ වෙන්න ඕනේ. ඒක අපේ අධ්‍යාත්මික හුස්ම ගැනීම වෙන්න ඕන. ඒ වගේම අපි එකට පවුලක් විදියට යාඥා කරන්න උත්සාහ කරන්නට ඕන. අපි කියන සමහරක් වෙලාවට දරුවෝ එක වෙලාවක ඉන්නේ, සැමියා තව වෙලාවක ඉන්නේ, අම්මා තව වෙලාවක ඉන්නේ. අපි හැමෝටම එකතු වෙලා යාඥා කරන්න වෙලාවක් නැහැ කියලා. පුංචි වෙලාවක් හරි එකතු වෙලා පුංචි පවුලක් විදියට සුරං කූඩුව ඉස්සරහා යාඥාවක් කරන්න පටන් ගන්න. අම්මලාට පුළුවන් දරුවෝ තමන්ගේ හස්බන්ඩ්ලා එකතු කරගෙන මේක පටන් ගන්න.
ඒගොල්ලු වැඩට යන්න ඉස්සර වෙලා සුරුවන් කුඩු ඉස්සරහට යන්න යාඥා කරන්න. දරුවෝ ස්කෝල යන්න ඉස්සරලා ඒගොල්ලන් අරගෙන යන්න යාඥා කරන්න. ඒගොල්ලු එක වෙලාවල් වලට නම් ගෙදරින් පිටත් වෙන්න ඒ වෙලාවට හරියට අපි පුංචි උත්සාහයක් ගමු. ඒගොල්ලන්ට දැනේ ඒගොල්ලොන් තුළ වෙනසක් ඇතිවේ. ඔබ ඒ වෙනස අත්දකි. ඒ වගේම අපි අපේ ජීවිතය එන පරීක්ෂාවට මුහුණ දෙන්නට ශක්තිය ලැබෙන්නේ මේ ආඥාවෙන්. අපි ෆෝන් එක අරගෙන ෆෝන් එක කරන්ට් එකට ගාලා චාර්ජ් කරේ නැත්තම් ඒකට ශක්තියක් නැහැ. පහුදාට වැඩ කරන්න අපි මතක් කරලා රෑට නිදා ගන්න ඉස්සෙල්ලා අපි හැමෝම ෆෝන් එක චාර්ජ් එකට ගහනවා. ඒ වගේ අපේ පරීක්ෂාවට අපි හෙට දවසේ අපි මුහුණ දෙන්න යන පරීක්ෂාවන්ට නැත්තම් අද දවසේ අපි මුහුණ දෙන්න යන පරීක්ෂාවන් වලට ශක්තිය ඉල්ල ගන්න ඕන ජේසුගෙන් මේ යාඥාව තුළින්. ඒ වගේම යාඥා කරන පූජකතුමේ පැවිදිතුමේ ඒගොල්ලෝ තමන්ගේ ඒ පූජක බමසරයන්ට පැවිදි පොරොන්දුවලට විශ්වාසවන්තවයි ජීවිතය ගත කරන්න. එහෙම නැති කෙනෙක්, එහෙම නැති පූජකයෙක්, එහෙම නැති පැවිදි කෙනෙක් කවදාවත් යාඥා කරන්නේ නැත්නම් ඒගොල්ලෝ තමන්ගේ පොරොන්දුවලට විශ්වාසවන්ත වෙන්නේ නැහැ. දෙවනුව අපේ ස්වාමිදු පාතිමාහි ස්වාමිදු අපිට ආරාධනා කරනවා පසුතැවිලි වෙන්නට සහ සිත් හරවා ගැනීමට. දේවමෑණියෝ මෙතනදී මේ දරුවන්ට පෙන්නනවා නිරේ දර්ශනයක්, අපාය දර්ශනයක් පෙන්නනවා. මේක ඒක සමහරක් වෙලාවට අපිට දැනෙන්න පුළුවන් මේක දේවමෑණියෝ මේ ළමයිව හේතුවක් නැතුව බය ගන්නට කරාද කියලා. නමුත් මේකෙන් දේවමෑණියන්ට ඕන වුණේ නැත්තම් දේවමෑණියන්ට ලෝකෙට මතක් කරලා දෙන්නට ඕන වුණේ පාපය ආත්මයන් විනාශ කරන බව ලෝකෙට මතක් කරලා දෙන්න. අද මිනිස්සු තවදුරටත් පාපය කියලා කියන වචනයටත් කැමති නැහැ. ඒක මේ හැමදේම සාමාන්‍යීකරණය කරනවා. ඒක පාපයක් නෙවෙයි කියලා ඉවරලා අපි කියන්න තරම් ඒකත් බය නැතුව කියලා. මේ වැරදි සම්බන්ධතාවයක් තියාගන්න එක මේක අරයත් කරන නිසා මමත් කරනවා. ඒක වැරැද්දක් නෙවෙයි. දරුවෝ සමහර වෙලාවට විභාගයේදී අනිත් කට්ටිය කොපි කරනවා මමත් කොපි කරනවා. ඒක නිසා ඒක වැරැද්දක් නෙවෙයි. අපි වැරැද්ද සාමාන්‍ය දෙයක් කරලා ඒක වැරැද්දක් විදිහට දකින්නේ නැහැ. නමුත් පාතිමා දර්ශනය අපිට මතක් කරලා දෙනවා පාපය කියලා කියන්නේ ඇත්තක්. පාපය සැබැයි. ඒ වගේම කෙලවීම බරපතලයි කියලා. මොකද අපි පාපය හඳුනගන්නේ නැත්තම්, පාපයට පසුතැවෙන්නේ නැත්තම්, අපි සමාව ඉල්ලගන්නේ නැත්තම් අපේ ගැලවීමත් අපිට ඒ හා සමානව බරපතල වෙනවා කියලා එක මේ පාතිමා දර්ශනයෙන් අපිට මතක් කරලා දෙනවා. දෙවියන් වහන්සේ අපිට ඕනාවට වඩා ප්‍රේම කරන නිසා අපව අන්ධකාරයේ තියන්නට බෑ. දෙවියන් වහන්සේ අපිට ගොඩක් ප්‍රේම කරනවා. ඒක නිසා උන්වහන්සේ අපිව අන්ධකාරයේ තියන්නේ නැහැ. ඒක නිසා තමයි දේවමෑණියන් අපිට එව්වේ අන්ධකාර ලෝකයට ආලෝකයට යන්න. දෙවියන් වහන්සේ ගාවට නැවත එන්නට ගෙන්න ගන්නට අවශ්‍ය නිසා තමයි දේවමාතාවන් වහන්සේ ලෝකයට දෙවියන් වහන්සේ එවන්නේ. ඒ වගේම මරියතුමිය මර්ධන ක්‍රියා සහ පාපයට පසුතැවීම ඉල්ලලා සිටිය. මේකෙන් අදහස් කරන්නේ අපි දුක් විඳිනවා කියන එක නෙවෙයි. මර්ධන ක්‍රියා කියලා කියන්නේ දුක් විඳිනවා කියන එක නෙමෙයි. පාපයට පසුතැවෙනවා කියලා කියන්නේ දුක් විඳින එක නෙවෙයි. ඒකෙන් අදහස් කරන්නේ අපේ එදිනෙදා අපේ ජීවිතයේ අපිට හම්බෙන දුක් වේදනා, කරදර, ප්‍රතික්ෂේප කිරීම මේ හැම එකක්ම ආදරයෙන් ඔප්පු කරන්න ස්වාමින් වහන්සේගේ දුක් ප්‍රාප්තියට සහභාගී වීමක් හැටියට මේක ස්වාමිනී මම ඔබ වහන්සේගේ දුක් ප්‍රාප්තියට මේ ආකාරයෙන් මාර්ග තුරකට ස්තුතියි කියලා උන්වහන්සේට ඒක ආදරයෙන් ඔප්පු කරන්න. රෝගයකදී ඉවසිලිවන්ත වෙන එක අපිට තියෙන අපිට ලෝකෙට කෑ ගහලා කියන්න බැරි ප්‍රශ්න අපි තුල තියෙනවා. අම්මලාට තාත්තලාට දරුවන්ට අම්මට කියන්න බැරි ප්‍රශ්න, අම්මට දරුවන්ට කියන්න බැරි, අම්මට තාත්තට කියන්න බැරි ප්‍රශ්න ගොඩක් තියෙනවා. මේවා අරගෙන යන්න දෙවියන් වහන්සේ ගාවට ආදරෙන් ඔප්පු කරන්න. ඒ වගේම අපේ බලාපොරොත්තු සුන් වෙච්ච ලෝකෙක අපි ජීවත් වෙන්නේ විවාහ වෙන බලාපොරොත්තු නැතුව දරු බලාපොරොත්තුවක් නැතුව ජීවත් වෙන්නේ. අපි ඒවත් අරගෙන යමු දෙවියන් වහන්සේ ගාවට. ඒ වගේම අධ්‍යාපන කටයුතු වල අද අධ්‍යාපන කටයුතු වල අරගලයක් තියෙන එකිනෙකිනා පරයගෙන යන අධ්‍යාපන රටාවකට අපි යොමු වෙමින් ඉන්නවා. මේ අරගලේ අරගෙන එන්න ජේසුස් ගාවට. ඒ වගේම පෞල් ජීවිතයේ අද විවිධ දුෂ්කරතා අපි එදාට වැඩිය එදා අපේ අම්මයි තාත්තයි ජීවත් වෙච්ච කාලෙට වැඩිය අපි
අපි පවුල්වල ජීවිතය කොච්චර දුෂ්කරද, පවුල් ජීවිතය කොච්චර අමාරුද කියලා අපි දකිනවා. මේ හැම දෙයක් දෙවියන් වහන්සේට ඔප්පු කරන විට යාඥාවක් බවට පත් වෙනවා. ඔබ අමුතුවෙන් යාඥා කියන්නට අවශ්‍ය වෙන්නේ නැහැ. මේ දේ ආදරෙන් ඔප්පු කරනවා නම් ඒ දේ ඔබේ යාඥාව බවට පත් වෙනවා. ඒ වගේම මේ කුඩා ජසින්තා සහ ෆ්‍රැන්සිස්කෝ දිහා බලන්න. ඒගොල්ලෝ පුංචි දරුවෝ. නමුත් ඔවුන් යාඥාව සහ පරිත්‍යාගය තුළ සාන්තුරුන් බවට පත් වෙනවා. මේ ෆ්‍රැන්සිස්කෝ කියන පුංචි දරුවා ගැන කියනකොට අපි ඒ දරුව ගැන කියවනකොට මේ දරුවාගේ තිබිච්ච පුංචි හොඳ ගතිගුණයක්, පුංචි දෙයක් නමුත් හොඳ ගතිගුණයක්. එයා කැමති වෙනවා ගොඩක් වෙලාවට දිව්‍ය සප්‍රසාද වහන්සේ ඉස්සරහට ගිහිල්ලා නිකන් වාඩි වෙලා ඉන්න. ඒ වගේම එයාට ඕන වෙච්ච දේ මොකද්ද කියලා අහුවාම එයාට අවශ්‍ය වෙන්නේ ජේසුස් වහන්සේව සනසන්න. මොනතරම් ලස්සන අධ්‍යාත්මිකත්වයක්ද. අපි සමහරක් වෙලාවට අපි උත්සාහ කරන්නේ යාඥා වචන කියන්න, සප්‍රසාද වහන්සේ ගාව දැනගාගෙන වචන කියන්න, ඉල්ලන්න. නමුත් මේ දරුවා අපිට හොඳ ආදර්ශයක් දෙනවා. සප්‍රසාද වහන්සේ ගාවට යන්න, නිහඬව වාඩි වෙලා ඉන්න. එයාට අවශ්‍ය වුණේ ජේසුස් වහන්සේට ජේසුස් වහන්සේව සනසන්න, ජේසුස් වහන්සේට සහනයක් දෙන්න. මොකද ජේසු තමන්ගේ ගෝලියෝ ගාවට ඇවිල්ලා ඉවරලා එක පැයක්වත් මා සමග පිපිදින්නට උඹලාට බැරි වුණාද කියලා. ඒ සැනසීම අපිටත් දෙන්න පුළුවන්. අපිත් සප්‍රසාද වහන්සේ ගාවට ගිහිල්ලා නිකන් උන්වහන්සේ දිහා බලාගෙන උන්වහන්සේත් එක්කලා ඒ භාවනාවට සමවැදෙමු. උන්වහන්සේට සැනසීමක් ලබා දෙමු. අපි පුරුදු වෙමු. ස්වාමිනී මට අරක දෙන්න, ස්වාමිනී මට මේක දෙන්න කියලා ඉල්ලන්න නෙවෙයි. අපිට දේවල් නොලැබුණා. ස්වාමිනී ඔබ වහන්සේගේ හදවත මම සනසන්නේ කොහොමද කියලා අහන්න. සමහරක් වෙලාවට අපි යාඥා නොකරන තැන්වලට පත් වෙන්නේ අපේ ඉල්ලන දේවල්, අපි ඉල්ලපු ආකාරයට අපිට නොලැබිච්ච නිසා. ඒක නිසා තමයි අපි යාඥාව අතහැරලා යන්නේ. නමුත් ඒක නෙමෙයි නිවැරදි යාඥාව වෙන්නේ. ස්වාමිනී අපිත් අහන්න පුරුදු වෙමු ෆ්‍රැන්සිස්කෝ වගේ. ස්වාමිනී මම ඔබේ හදවත සනසන්නේ කොහොමද කියලා. ඒ වගේම ජසින්තාට පව්කාරයෝ කෙරෙහි ගැඹුරු ප්‍රේමයක් තිබුණා. මේ ජසින්තා තරුණ වී පසු වුණත් ඇය ආත්මයන්ගේ පරිවර්තනය සඳහා ගොඩාක් කැපකිරීම කරා. ඒ කියන්නේ පව්කාර මිනිසුන්ගේ සිත් හැරීම වෙනුවෙන් ගොඩාක් කැපකිරීම කරා. ගොඩාක් මර්ධන ක්‍රියාවන් සිදු කළා. පස්සේ එතුමියගේ ජීවිතය අහිමි වෙච්ච අසනීප කාලය ඇතුළේ එතුමිය ඉවසිලිවන්තව මේ දුක් විඳලා, මේ රෝගයෙන් දුක් විඳලා ඒ දුක දෙවියන් වහන්සේ වෙනුවෙන් ඔප්පු කළා. මේ දරුවෝ අපිට බලවත් පණිවිඩයක් ගන්නවා. ශුද්ධවන්තකම කියන්නේ වයසක් නෙවෙයි. අපි වයස කෙනෙක් වෙන්න පුළුවන්, අපිට ශුද්ධවන්තෙක් වෙන්න ගැටලුවක් නෙවෙයි. අපි තරුණයෙක් වෙන්න පුළුවන්, තරුණියක් වෙන්න පුළුවන්. ඒක ගැටලුවක් නෙවෙයි. අපි මැදි වයසේ ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඒක ගැටලුවක් නෙවෙයි. අපි පුංචි දරුවෙක් වෙන්න පුළුවන්. ඒක ගැටලුවක් නෙවෙයි අපේ ශුද්ධවන්ත භාවයට. අපිට හැම කෙනෙකුටම සාන්තුවරයෙක් වෙන්න තමයි ශුද්ධ සභා මාතාව අපේ පෞතිස්මය ප්‍රසාදය දහන්නේ අපිට ආරාධනා කරන්නේ. ඒක නිසා අපි ඒ සාන්තුවර මහිමයට යන්න සාන්තුවරයෙක් වෙන්න උත්සාහ කරමු. අද අපි දකිනවා බොහෝ තරුණයන් තමන්ගේ නම ගැන හිතන, නැත්තම් නම ගැන හිතලා ඕන දෙයක් කරනවා. තමන්ගේ කීර්තිය ලබා ගැනීම සඳහා ඕනම දෙයක් කරනවා. සතුට ලබා ගන්න වැරදි දේත් කරලා තමන්ගේ සතුට ලැබෙනවන ඒ දේත් කරනවා. ඒ වගේම ජනප්‍රියත්වයේ පසුපස්සේ හඹායන ලෝකයක අපි ජීවත් වෙන්නේ. ජනප්‍රිය වෙන්න ඕන දෙයක් කරනවා. මේ පහුගිය දවස්වල අපි මේ සමාජ මාධ්‍ය බැලුවොතින් අපිට පේනවා කොච්චර පහත් තත්යකට අපේ තාරුණ්‍ය වැටිලාද කියලා. ඒක නිසා මේ පාතිමා දර්ශනය එදාට විතරක් නෙවෙයි අදටත් වැදගත්. අපිට අදත් මේ පාතිමා දර්ශනය අලුත් මාර්ගයක් වෙන්නවා. ඒ මාර්ගය තමයි පාරිශුද්ධත්වය, යාඥාව සහ දෙවියන් වහන්සේ කෙරෙහි තියෙන ආදරය. තුන්වෙනුව අපේ ස්වාමීන් බලාපොරොත්තු වී පණිවිඩයක් අපිට ගේනවා. පාතිමාහිදී දේවමෑණියෝ මෙසේ කියනවා: අවසානයේදී මගේ නිර්මල හදවත ජයග්‍රහණය කරනු ඇත. මේක ඉතාමත් වැදගත් පණිවිඩයක්. නපුරාට අවසානයක් නැහැ. යුද්ධවලට අවසානයක් නැහැ. පාපයට අවසානයක් නැහැ. නමුත්
මේ සියලු අවසානයන් අපි බවා උත්තානෝ ක්‍රිස්තුන් වහන්සේ ජයග්‍රහණය කරනවා. මරියතුමියගේ හදවත ජයග්‍රහණය කරන්නේ ක්‍රිස්තුන් වහන්සේගේ හදවත සමග සම්පූර්ණයෙන්ම එක්සත් වෙලා තියෙන නිසායි. නැතුව දේවමෑණියන්ගේ තියෙන හැකියාවකින් දේවමෑණියන්ගේ තියෙන බලයකින් නෙවෙයි මේක ජයග්‍රහණය කරන්නේ. ක්‍රිස්තුන් වහන්සේගේ හදවත සමග සම්පූර්ණයෙන්ම එක්සත් වෙලා තියෙන නිසා. ඒක නිසා අපිත් අපේ හදවත් ක්‍රිස්තුන් වහන්සේ සමග දේවමෑණියන් තුලින් ක්‍රිස්තුන් වහන්සේ සමග එක්සත් කරගන්නට උත්සාහ කරමු. සමහරක් විට අපි ලෝකයේ දෙස නැත්තම් මේ ශුද්ධ ස්වභාවයේ තියෙන ගැටලු දිහා අපි බලනකොට අපි අධෛර්යමත් වෙනවා. මේ ස්වාමිලත් කරන්න, මේ සිස්ටර්ලත් කරන්න, ඒගොල්ලෝ කරනවන අපි කරාම මොකද? නමුත් පාතිමා දර්ශනයේදී අපිට කිසිවෙකටවත් බලාපොරොත්තු සූන් කරගන්නට එපා කියලා ඉවරලා මතක් කරලා දෙනවා. දෙවියන් වහන්සේ තවමත් ඉතිහාසයේ මඟ පෙන්වුවා වගේම කැලවීම ඉතිහාසයේ පුරාවට මඟ පෙන්වුවා වගේම අපිටත් මඟ පෙන්වනවා. අපිට තියෙන්නේ මිනිස්සුන්ගේ ගැටලු දිහා බලන්නට නෙවෙයි, සුදු ස්වභාවයේ තියෙන ගැටලු දිහා බලන්නට නෙවෙයි, ලෝකයේ තියෙන ගැටලු වල දිහා බලන්න. දෙවියන් වහන්සේ දිහා බලාගෙන දෙවියන් වහන්සේ විතර ගමන් කරන්නේ. මා හිතවත් මිත්‍රවරුනි, පාතිමා දේවමෑණියන්ගේ පණිවිඩය අගය කළ යුතු එකක් නෙවෙයි. අපි ඒ ගැන කතා කරන්නට ඕන. අපි ඒ ගැන අනිත් කටට කියලා දෙනවා. නමුත් ඒක අගය කර කර ඉන්නට ඕන පණිවිඩයක්. නමුත් ඒක ජීවත් කරවන්නට ඕන පණිවිඩයක්. අද පාතිමාවේ ස්වාමීන් අපෙන් මෙන්න මේ විදියට ඔබ යාඥාවට නැවත නැවතත් පැමිණෙනවාද? අපි යාඥාවට කොච්චර විශ්වාසවන්තද? නැත්නම් අපි විශ්වාසවන්තව ජපමාල උච්චාරණය කරනවද කියලා අපෙන් අහනවා. ඒ වගේම අපේ අතින් සිදුවෙන පාපයන් වලට අපි පසුතැවිලි වෙනවද? ඒව නැවත නොකරන්නට අදිෂ්ඨාන කරගන්නවද? පාප උච්චාරණයට යනවද කියලා අපෙන් අහනවා. ඒ වගේම ඔබ කරන මර්ධන ක්‍රියාව, අපි කරන මර්ධන ක්‍රියාවන් අපි ආදරයෙන් ඔප්පු කරනවා. ඒක නිකන් කරන්නම් වාලේ මැසිවිලි නගමින් කරනවා. නැත්තම් ඒක ආදරයෙන් කරලා ඒ මර්ධන ක්‍රියාවක් හැටියට ස්වාමීන් වහන්සේට සැනසීමක් හැටියට ඔප්පු කරනවා. ඒ වගේම අපි මේ ලෝකයට සාමයේ උපකරණයක් බවට පත් නැත්තම් වෛරී උපකරණයක් බවට පත් වෙනවා කියලා දේවතාවුන් වහන්සේ අපිට මෙනෙහි කරලා බලන්නට ආරාධනා කරනවා. ඒ වගේම මේක මැයි මාසයේ මල් මාසයේ විශේෂයෙන්ම මරියතුමීට කැප කරලා තියෙන මාසය. මේ මංගල්‍ය සාමාන්‍ය දවසක් වගේ ගෙවී යන්න ඉඩ දෙනවා. මේ දවස දැන් ගෙවිලා ඉවරයි. නමුත් අපි ඒ දවස නිකම්ම නිකන් ගෙවිලා යන්න දෙනවා. නැත්නම් ඉස්සරහට ඉන්න දවස් ටික නිකම්ම නිකන් ගෙවිලා යන්න දෙනවා. ඒක නිතුව අපි අපේ ජපමාලේ නැවත අපේ අතට ගමු. ඒ වගේම අපේ පවුලක් හැටියට අපි පුළුවන් තරම් එක කොන්තපන්තියක් හරි කියන්නේ එකතු වෙමු. පාපුච්චාරණයට නැවත නැවතත් යමු. දිව්‍ය සප්‍රාණ වහන්සේ ඉදිරිපිට කාලය ගත කරමු. අපි අපේ හදවත් මරියතුමියට කැප කරමු. ඒ විට අපිව දේවමෑණියෝ ජේසුස් වහන්සේ වෙතට ගෙන යනවා ඇති. අද අපි පාතිමාහි අප ස්වාමිදුගේ මංගල්‍ය සමරනකොට ඒ දරුවන් තිදෙනාට එතුමිය කතා කළ මෘදු වචන නැවත නැවතත් අපේ කන්වලට එතකොට ඇහිනවා. බිය වෙන්නට එපා, බය නොවන්න, මා ඔබ සමග. මක් නිසාදයක් පාතිමාහි දර්ශනීය වූ මාතාවන් තවම සුදු සභාව මාතාවන් සමග සුදු සභාව සමග ඇවිදිමින් තාමත් ලෝකයේ වෙනුවෙන් යාඥා කරන, තාමත් ආත්මයන් එතුමියගේ පුත්‍රයා වන ජේසුස් වහන්සේ වෙතට ගෙන යන. ඒ සඳහා අවශ්‍ය වරම් ප්‍රසාද හැම දෙයක්ම පාතිමා මෑණියන්ගේ පිහිටේ අපි හැමෝටම ලැබෙන්නට කියලා අපි යාඥා කරමු.